गुड मॉर्निंग ළමයි හැමෝටම. අපි අන්තිම දවසේ කතා කරේ ආර්ථික පද්ධති ගැන. ඒකේ වෙළඳපොළ ආර්ථික පද්ධතියක ලක්ෂණ කතා කරා අපි. ඊට පස්සේ අවශ්‍ය අන්තිම හරිය අපි කතා කරා වෙළඳපොළක් කියන්නේ මොකක්ද කියලා. ඔය කොටස් දෙක තමයි කතා කරන්නේ. වෙළඳපොළ ආර්ථිකයක ලක්ෂණ කතා කරලා ඉවර කරලා ඊට පස්සේ කතා කරා වෙළඳපොළක් කියන්නේ මොකක්ද කියලා. ඔයාලට මතක ඇති වෙළඳපොළක් කියන්නේ ගණන්කරුවන් හා විකුණුම්කරුවන් ඉන්න මිලක් හුවමාරු ප්‍රමාණයක් තීරණය වෙන අවස්ථාවට අපි කියනවා වෙළඳපොළක් කියලා. මේ වෙළඳපොළ අවස්ථා දෙකයි සාධක වෙළඳපොළයි භාණ්ඩ වෙළඳපොළයි. හරි? විනාඩියක් දෙකක් දෙන්නම් ආපහු පොඩ්ඩක් කරලා ගන්නකෝ වෙළඳපොළ ආර්ථිකයක ලක්ෂණයි වෙළඳපොළයි ගැන. මොකද අද කතා කරන මාතෘකාව තේරුම් ගන්න නම් මේ විෂය කොටස් ටික අනිවාර්යයෙන් අවශ්‍යයි. පොඩ්ඩක් විනාඩි දෙකක් දෙන්නම් ආපහු බලාගන්න නෝට් එක. ලක්ෂණ ටික කියවගෙන වෙළඳපොළ පොඩ්ඩක් නෝට් එක කියවගන්න. වෙළඳපොළ වර්ග දෙකයි කියලා අපි ඉගෙනගෙන ඇති රූප සටහනොත් එක්ක.
හරි මේ බලන්න මම මේ අහන ප්‍රශ්න වලට උත්තර දෙන්න ළමයි අර ලක්ෂණ වල මතක ඇතිවා වෙළඳපොළ ආර්ථිකයක ප්‍රධාන ලක්ෂණ කීපයක් තිබ්බා සම්පත් හිමිකාරීත්වයේ පෞද්ගලික අංශය සමග ඊට පස්සේ මම කිව්වා නිදහස් ව්‍යවසායක් සහ තේරීමේ නිදහසක් තියෙනවා හරි නිදහස් ව්‍යවසාය වෙළඳපොළ වල තරංකාරී ඒ වගේම මම කිව්වා ස්වාර්ථයේ මත තමයි තීරණය ගන්නේ ස්වාර්ථය කියපේට මතකයිනේ තමන්ගේ යහපත උදෙසා තමයි හැමෝම තීරණය ගන්නේ තමන්ගේ වාසිය ගැන හිතන්නේ නිෂ්පාදකයෙක් හිතන්නේ ලාභය ගැන පාරිභෝගිකයෙක් හිතන්නේ තමන්ට ඒ භාණ්ඩයෙන් හම්බෙන තෘප්තිය ගැන හැමතිස්සෙම තමන්ට වාසියක් වෙන විදිහට තමයි වෙළඳපොළ ආර්ථිකයක හැමෝම තීරණය ගන්නේ හරි ඊට පස්සේ වෙළඳපොළ ගැන කියද්දි මම කිව්වා භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කරන ව්‍යාපාරිකයන්ට සාධක ඕනේ සාධක ගන්න මොන වෙළඳපොළින්ද සාධක වෙළඳපොළේ සාධක වෙළඳපොළේ සාධකයකට මිලක් තීරණය වෙනවා ඒ මිල යටතේ නිෂ්පාදකයෝ සාධක මිලදී ගන්න ඒ සාධක මිලදී අරන් නිෂ්පාදකයෝ භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කළා භාණ්ඩ වෙළඳපොළේ අලෙවි කරනවා ඒවට අදාළ මිලක් තියෙනවා හරි ඔය ටික කතා කරා දැන් අපි කතා කරන්න ඉන්නේ වෙළඳපොළ ආර්ථිකය මූලික ආර්ථික ප්‍රශ්න විසඳ ගන්න විදිය මම ඔයාලට ගිය සතියේ කිව්වා අපි මේ පාඩමේ ළමයි එක එක ආර්ථික පද්ධති ගැන කතා කරනවා ඒ හැම ආර්ථික පද්ධතියකම ප්‍රධාන ලක්ෂණ මොනවාද ඒ ආර්ථික පද්ධතිය මූලික ආර්ථික ප්‍රශ්න විසඳ ගන්න කරන්නේ මොන දේවල්ද කොහොමද ඒවා විසඳ ගන්න සහ අවසානයේ ඒ ආර්ථික පද්ධති වල වාසි සහ අවාසි අපි මේ පාඩම් වල කතා කරනවා මේ වෙළඳපොළ ආර්ථිකයේ ලක්ෂණ අපි ඉගෙනගෙන තියෙන්නේ දැන් කතා කරන්නේ මේ වෙළඳපොළ ආර්ථිකය මූලික ආර්ථික ප්‍රශ්න විසඳගන්නේ කොහොමද කියන එක. පළවෙනි මූලික ආර්ථික ප්‍රශ්න තමයි කුමක් කොපමණ නිපදවන්නේද කියන එක. අහගෙන ඉන්න හරි. ළමයි මේ ප්‍රශ්නේ අදහස ආර්ථිකයක තියෙන සීමිත සම්පත් ප්‍රමාණය. ඒ වගේ මේ සීමිත සම්පත් වල විකල්ප භාවිතක් තියෙනවා. ඉතින් ආර්ථිකයකට සිද්ධ වෙනවා සීමිත සම්පත් වලින් මොන භාණ්ඩද නිෂ්පාදනය කරන්න කියලා තීරණය කරනවා. මොන භාණ්ඩද නිෂ්පාදනය කරන්න කියලා තීරණය කරනවා. ඉතින් මේ තීරණය වෙළඳපොළ ආර්ථිකය කොහොමද විසඳගන්නේ? නැත්නම් මේ තීරණය ගන්නේ කොහොමද කියන එක තමයි අපි මෙතනදී කතා කරන්නේ. මෙන්න මේක බලන්න. ළමයි ඕනම ආර්ථිකයක මොන භාණ්ඩ හා සේවාද නිෂ්පාදනය කරන්න කියන එක තීරණය කරන්නේ නිෂ්පාදකයා හෙවත් ව්‍යවසායකයා. වෙළඳපොළ ආර්ථිකයේ ඉන්න ළමයි පෞද්ගලික ව්‍යවසායකයෝද රාජ්‍ය ව්‍යවසායකයෝද කියන්න බලන්න. උත්තර දෙන්න. වෙළඳපොළ ආර්ථිකයේ ඉන්නේ පෞද්ගලික ව්‍යවසායකයෝද රාජ්‍ය ව්‍යවසායකයෝද? නිෂ්පාදන කටයුතු කරන පෞද්ගලිකද රාජ්‍යද? මේ ඔක්කොටම පේන්න දාන උත්තර. ප්‍රයිවට්ද ගවර්න්මන්ට්ද? පෞද්ගලික. මේ ව්‍යවසායකයා පෞද්ගලික ව්‍යවසායක. ඔයාලට මතකයිද මම කිව්වා වෙළඳපොළ ආර්ථිකයක ළමයි තීරණ ගන්න හැම පාර්ශවයක්ම තීරණයක් ගන්න කලින් තමන්ගේ වාසිය ගැන හිතනවා කියලා. අපි ඒකට කිව්වා ස්වාර්ථය උදෙසා තීරණ ගන්නවා කියලා. ස්වාර්ථය මත තීරණ ගන්නවා කියලා. ස්වාර්ථය. ව්‍යවසායකයෙක් හෙවත් නිෂ්පාදකයෙක්ගේ වාසිය කියන්නේ මොකේද? ව්‍යවසායකයෙක්ගේ නිෂ්පාදකයාගේ පැත්තෙන් භාණ්ඩයක යාට හම් වෙන වාසිය කියන්නේ. හිතලා උත්තර දෙන්න. එයාට වාසිය කියන්නේ මොකද? very good. ලාභය. වාසිය කියන්නේ ලාභය. එහෙනම් මතක තියාගන්න වෙළඳපොළ ආර්ථිකයක ළමයි ව්‍යවසායකයෙක් මොන භාණ්ඩද නිෂ්පාදනය කරන්න කියලා තීරණය කරද්දී එයා හැමතිස්සෙම හිතන්නේ එයාට භාණ්ඩ වලින් හම්බෙන ලාභය ගැන. ඒක නිසා අපි කියනවා ව්‍යවසායකයා මේ තීරණය ගන්නේ සාපේක්ෂ ලාභදායී භාණ්ඩ. නිපදවීමෙන් මෙහෙම තමයි ප්‍රශ්නේ විසඳන්නේ. සාපේක්ෂව ලාභදායී භාණ්ඩ නිපදවන.
මේකේ අදහස මම ඔයාලට පැහැදිලි කරොත් සාපේක්ෂ ලාභදායී භාණ්ඩ හදනවා කියන එකේ මේකයි මේකේ අදහස. හිතන්නකෝ ආර්ථිකයකට A B C කියලා භාණ්ඩ තුනක් හදන්න පුළුවන් කියලා. ඒ භාණ්ඩේ ලාභය රුපියල් 80යි. රුපියල් ලාභය. B භාණ්ඩේ උපයන්න පුළුවන් ලාභ රුපියල් 50යි. C භාණ්ඩේ ලාභයක් නෙවෙයි කියන්නේ රුපියල් 20ක ලාභය. මේ භාණ්ඩ තුනක් හදන්න පුළුවන් කියලා. වෙළඳපොළ ආර්ථිකයක ළමයි ව්‍යවසායකයා තමන් ගාව තියෙන හිඟ සම්පත් මොන භාණ්ඩ හදන්නද වෙන් කරන්නේ. නැත්නම් ආර්ථිකයක් විසින් මොන භාණ්ඩද හදන්නේ කියන එක තීරණය කරන්නේ. එයා බලනවා මේ භාණ්ඩ හැදුවොත් උන්ට හම් වෙන වාසි. C කියන භාණ්ඩේ හැදුවොත් ලාභයක් නෙවෙයි තියෙන්නේ අලාභයක්. එහෙනම් කවදාවත් වෙළඳපොළ ආර්ථිකයක ළමයි මෙන්න මේ වගේ C භාණ්ඩ හැදෙන්නේ නැහැ. පාඩුයි නම් හදලා තේරුමක්. ඒක නිසා මේ කියන භාණ්ඩ හැදෙන්නේ. හැදෙනවා නම් හැදෙන්නේ A සහ B කියන භාණ්ඩ දෙක. මේකෙනුත් ඔයා මට කියන්නකෝ වැඩියෙන් මොන භාණ්ඩය හදයිද? තමන්ගේ වාසිය ගැන හිතලා තීරණ ගන්න ව්‍යවසායකයා වැඩියෙන් හදන්නේ Aද Bද? A. very good. ඒක වැඩියෙන් හදනවා B හදයි. හැබැයි අරකට වඩා අඩුවෙන්. C කියන භාණ්ඩය හදන්නේ ඔහොම තමයි විස්තර කරන්නේ. මේක ළමයි මේගොල්ලන්ගේ වාසිය ගැන හිතනවා මොකක් වෙන මුකුත් ගැන හිතන්නේ නැහැ. ඒ කියන භාණ්ඩේ හිතන්නකෝ මම මේ නිකන් විහිළුවට දානවා. අත් බෝම්බකේ B කියන්නේ තුවක්කු කියලා එක. විහිළුවට දාන්නේ හරි. C කියන්නේ අධ්‍යාපනය කියලා එක. ඒව අදාළ නැහැ ඒගොල්ලන්ට. අත් බෝම්බ තුවක්කු හදලා මේ රටකට මොකද වෙන්නේ? මේ රටේ මිනිස්සු කෝලහල ඇති කරගනි ගහගනි අධ්‍යාපනය නම් මිනිස්සුන්ට ඕනේ අපි මේක හදන්න තේ ඒව දාලා නැහැ ලාභයි නම් එච්චරයි වැඩි ලාභ තියෙන භාණ්ඩ හදනවා පාඩුයි නම් හදන්නේ අධ්‍යාපනය වුණත් පාඩුයි නම් ඒක හැදුවොත් ඒ ආර්ථිකය හැදෙන්නේ නැහැ වෙළඳපොළ ආර්ථිකය කොහොම තමයි ප්‍රශ්න විසඳගන්නේ සාපේක්ෂ ලාභදායී භාණ්ඩ නිපදවනවා කියන්නේ ඕක ලාභදායී භාණ්ඩ හදනවා අලාභ තියෙන භාණ්ඩ හදන්නේ නැහැ ඒකෙනුත් වැඩි ලාභයක් සහිත භාණ්ඩ වැඩියෙනුත් අඩු ලාභයක් සහිත භාණ්ඩ අඩු වෙනොත් හදනවා. පස්සේ නෝට් කම්ප්ලීට් කරගමු. අදහස තේරුණාද? මේක තේරුණාද? හරිනේ. එහෙනම් ඔය පළවෙනියට කියන්න ඕනේ සාපේක්ෂ ලාභදායී භාණ්ඩ විපදවීමෙන් තමයි වෙළඳපොළ ආර්ථිකයක් මේ ප්‍රශ්න විසඳගන්නේ. ඉතින් ළමයි මේක තව පාර්ට් එකක් තියෙනවා. මමනේ ඔයාලට කිව්වේ A භාණ්ඩයේ ලාභය 80යි. B භාණ්ඩයේ ලාභ 50යි කියලා. ඉතින් නිෂ්පාදකේ සාපේක්ෂ ලාභදායී භාණ්ඩ හදනවා කියලා තීරණය කරන්න නම් ඒ අදාළ භාණ්ඩවල ලාභය ඩිසයිඩ් කරන්න ඕනේ. මට කියන්නකො ළමයි භාණ්ඩයක ලාභය හොයන්නේ කොහොමද? ව්‍යාපාරයක ලාභය හොයන්නේ කොහොමද? කියන්නේ ඔයා කවදාද බිස්නස් එකක් කරොත් මම වාගෙන අහනවා ළමයි ඔයාගේ බිස්නස් එකේ ලාභය කීයද කියලා. ඔයා ඒ ලාභය හොයන්නේ කොහොමද? very good. ආදායම් වලින් වියදම් අඩු කරනවා. එහෙනම් ඔයා කියන්නේ ලාභයේ තීරණය වෙන්නේ ආදායම සහ වියදම අනුවයි කියලා. හරි. මම පිළිගන්නවා. ඒ කියන්නේ ලාභයේ තීරණය වෙන්නේ ආදායමත් බලපානවා වියදමත් බලපානවා. ව්‍යාපාරිකයෙක්ට භාණ්ඩයක් සඳහා ආදායම් බිහි වෙන්නේ කොහොමද? කලින් කතාවේ ඔයාලට මතකද ගිය සතියේ ඉගෙන ගත්තා. නිෂ්පාදකයෝ භාණ්ඩ හදලා භාණ්ඩ වෙළඳපොලේ විකිණෙනවා. ඒ භාණ්ඩ වෙළඳපොල හරහා තමයි ආදායම පෙරන්නේ. යම්කිසි භාණ්ඩයකට භාණ්ඩ වෙළඳපොල මිල යම්කිසි භාණ්ඩයකට භාණ්ඩ වෙළඳපොලේ තියෙන මිල අඩුයි නම් ඔහුට හම්බෙන ආදායම මේ භාණ්ඩේ යම්කිසි භාණ්ඩයකට මාකට් ප්‍රයිස් එක භාණ්ඩ වෙළඳපොලේ මිල අඩුයි නම් ඒ භාණ්ඩේ ආදායම අඩුයි. ආදායම අඩුයි නම් ලාභය අඩුයි. යම්කිසි භාණ්ඩයකට මාකට් එකේ ප්‍රයිස් එක වැඩි නම් භාණ්ඩ වෙළඳපොලේ අදාළ භාණ්ඩේ මිලේ වැඩි නම් ඒකෙන් උපයන්න පුළුවන් ආදායම වැඩි. ආදායම වැඩි කියන්නේ ඒකෙන් උපයන්න පුළුවන් ලාභය වැඩි. ලාභයට ළමයි ආදායම විතරක් නෙවෙයි වියදමත් බලපානවා. පිළිවෙල කිව්වත් හරියි.
කොහොමද නිෂ්පාදකයෙක්ට වියදම් ඇති වෙන්නේ? ඔයාලට මතකද මම ඊයේ සතියේ කිව්වා ව්‍යාපාරිකයෙක් භාණ්ඩයක් නිෂ්පාදනය කරන්න අවශ්‍ය සාධක වෙළඳපොලෙන් ගන්න. සාධක වෙළඳපොලෙන් ගන්න හැම සාධකයකටම යම්කිසි පිළිවෙලක් දරන්න ඕන. භූමිය නම් වදුකුලේ ගෙවන්න ඕන, ශ්‍රමය නම් වැටුප් ගෙවන්න ඕන. අන්න එහෙම සාධක වලට මිලා ගෙවන්න ඕන. ඉතින් ඔන්න ඔය සාධක මිල අනුව තමයි සාධක වෙළඳපොලේ මිල අනුව තමයි පිරිවැය තීරණය වෙන්නේ නැත්නම් වියදම තීරණය. අදාළ භාණ්ඩය හදන්න පාවිච්චි කරන සාධකවල මිල වැඩි නම් පිරිවැය වැඩි. පිරිවැය වැඩි නම් ලාභය අඩුයි. අදාළ භාණ්ඩය හදන්න පාවිච්චි කරන සාධකවල මිල අඩුයි නම් වියදම අඩුයි නැත්නම් පිරිවැය අඩුයි. පිරිවැය අඩුයි කියන්නේ ලාභය වැඩි. එහෙනම් ඔයාලට තේරෙනවද? සාපේක්ෂ ලාභදායී භාණ්ඩ හදන්න තීරණය කරන්න අදාළ භාණ්ඩේ භාණ්ඩ වෙළඳපොලේ තියෙන මිලයි අදාළ භාණ්ඩයට අදාළව සාධක වෙළඳපොලේ තියෙන මිලයි සලකා බලන්න ඕනේ කියලා. ඒක පිළිගන්නවද? මුද භාණ්ඩ වෙළඳපොලේ මිලයි සාධක වෙළඳපොලේ මිලයි අනුව තමයි ලාභය තීරණය වෙන්නේ. ඔක තේරෙනවද? හරි. එහෙනම් ඔයා මේ ප්‍රශ්නේ විසඳ ගන්න ආකාරය කියද්දී පළවෙනි එක විදියට මේක කියන්න ඕනේ. දෙවෙනි එක විදියට භාණ්ඩ වෙළඳපොළ මිල හා සාධක වෙළඳපොළ මිල සංඥා දිහා බලනවා. මිල වෙනස් වීම දිහා බලනවා. නැත්නම් සංඥා සඳහා ප්‍රතිචාර දක්වලා තමයි සාපේක්ෂ ලාභදායී භාණ්ඩ තීරණය කරන්නේ. ඔන්න ඔය කතා දෙකම කියන්න ඕනේ. හරි. ටියුට් එකේ ළමයි නෝට් එක ලියන්න ඉඩ තියෙනවා. පල්ලෙහා කොටුවක් තියෙනවා. කොටුව තියලා තියෙන්නේ ඔයාට ඔය මම දැන් අදපු චිත්‍රය ඇඳගන්න. මොකද විස්තරේ ලියනවට වඩා ලොකු අදහසක් චිත්‍රයෙන් ඔයාට හම්බ වෙනවා. ඇඳගෙන ඕකේ කියලා මැසේජ් එකක් දාන්න. පිටු අංක 53 ළමයි අපි කතා කරන්නේ. පිටු අංක 53 තමයි අඳින්න ඕනේ.
ව්‍යවසායකයාට වම් පැත්තෙන් තියෙන ළමයි ස්වාර්ථය කියලා දාලා. ඒකට ඉරක් ගහලා ලාභය කියලා දාලා තියෙනවා. ව්‍යවසායකයාට උඩින් තියෙන්නේ පෞද්ගලික කියන වචනේ. පෞද්ගලික ව්‍යවසායකයා කියන එක.
හරි. ඒතර ආදායම් පල්ලෙහා තියෙන ළමයි භාණ්ඩ වෙළඳ පොලේ මිල කියන එක, වියදම් පල්ලෙහා තියෙන සාධක වෙළඳ පොලේ මිල කියන එක. ආදායම් තීරණය වෙන්නේ භාණ්ඩ වෙළඳ පොලේ භාණ්ඩේ විකිනෙන මිල බලපානවා. වියදම තීරණය වෙන්නේ ඒ භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කරන්න පාවිච්චි කරන සාධකවල මිල තීරණය වෙනවා. මිල බලපානවා. ඒක ආදායමයි වියදමයි තීරණය වෙන්නේ මේ දෙක බලපානවා කියන එක තමයි මේ දාලා තියෙන්නේ. හරි. එහෙනම් අපි ලියාගමු. ලියනවට වඩා මට නෝට් එක ලියන්න වෙන්නේ. නැත්නම් ඔයා අහනවනේ ප්‍රශ්න. කියපු එක අහුන්නේ නැයි අර ගන්නේ එක ඒක නිසා මම ලියන්න. මේ බලන්න. ලියන්න. වෙළඳපොළ ආර්ථිකයක කුමක් නිෂ්පාදනය කළ යුතුද යන ප්‍රශ්නය විසඳාගනු ලබන්නේ ලියන්නේ ළමයි එතන උඩ මේ පිටු අංක තියෙන රූප සටහනට උඩ 53. මේ මාතෘකාව තියෙන කුමක් නිෂ්පාදනය කළ යුතුද? ටියුට් එක නැද්ද අතේ? විසඳාගනු ලබන්නේ වෙන පාට පෑනකින් මම ලියනවා. සාපේක්ෂ लाभदायी बांड निपदवीमेनि हरे पास से लिया मेयर बांड वेलंदपोल मिलहा साधक वेलंदपोल मिल संज्ञा सदहा
ප්‍රතිචාර දැක්වීම මගින් විසඳා ගනී. ඒ කියන්නේ අර සාපේක්ෂ ලාභය තීරණය කරන්නේ භාණ්ඩ වෙළඳපොළ මිලයි සාධක වෙළඳපොළ මිලයි යන. දැන් උදාහරණයක් භාණ්ඩ වෙළඳපොළේ මිල වැඩි වුණොත් එතකොට සමහර වෙලාවට සාපේක්ෂ ලාභදායී භාණ්ඩ වෙනස් වෙනවා. එතකොට ඒ විදිහට විසඳ ගන්න ආකාරය වෙනස් වෙනවා. ඒ උදාහරණයක් මෙහෙමද? අරක ලියුවනේ. නැද්ද? මම ලියලා ඉවරෙද්දි මම හිතුවා ලියලා ඉවරයි කියලා. හරි. ඔන්නෝම තමයි ඔක විසඳගන්නේ. දෙපැත්තම කියන්න ඕනේ. සාපේක්ෂ ලාභදායී භාණ්ඩ හදන කතාවක් කියන්න ඕනේ. ඒක තීරණය කරන්නේ භාණ්ඩ වෙළඳපොළ මිලයි සාධක වෙළඳපොළ මිලයි යනවා. මම එනවා ඊළඟ එකට. ඊළඟ ප්‍රශ්න මොකක්ද? ඊළඟ මූලික ආර්ථික ප්‍රශ්න මොකක්ද? කෙසේ නිපදවන්නේ? ඒකනේ ඊළඟ ප්‍රශ්න තුනයිනේ තිබ්බේ. කුමක් කොපමණ නිපදවන්නේද? කෙසේ නිපදවන්නේද? කා සඳහා නිපදවන්නේ? කෙසේ නිපදවන්නේ? හරි? මේ බලන්න. මේකත් ළමයි මේ කියන්නේ පොදු අදහස මම කියලා හිටියොත් ඔයාලට මතකයි කෙසේ නිපදවන්නේද කියන ප්‍රශ්නේ අදහස කොහොමද හදන්නේ කියන්නේ. ආර්ථික විද්‍යාවට අනුව ආර්ථිකයකට අනුගමනය කළ හැකි ප්‍රධාන ක්‍රම දෙකක් තියෙනවා කියලා මම කියලා දුන්නා. මතකයි නම් කියන්නේ නිෂ්පාදනය කරන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා කියලා මම කිව්වා. අර උපසරණකුත් ඇඳලා චිත්‍රයක් විදියට නිෂ්පාදන ක්‍රියාවලියක් ඇඳලා ලියාගත්තේ. මතකයි කියන්නේ නිෂ්පාදන ක්‍රමවේද දෙකක් තියෙනවා කියලා කිව්වා. අර ස්නැක් එකයි කොකා කෝලා එකයි කියලා දෙකක් කිව්වෙම ක්‍රම දෙක මොකක්ද? මේ ක්‍රම දෙක කියලා හඳුන්වන්නේ ශ්‍රමයයි ප්‍රාප්තනයයි මිශ්‍ර කරන අනුපාතය අනුව. ශ්‍රමය වැඩියෙන් භාවිතා කරනවා නම් නිෂ්පාදන ක්‍රමයකට ඒක එකක්. ඒක ශ්‍රම සූක්ෂම. very good. ප්‍රාග්ධනය වැඩියෙන් භාවිතා කරනවා නම් ඒක තව ක්‍රමයක්. ඒකට කිව්වා ප්‍රාග්ධන සූක්ෂම කියලා. ඉතින් මේ කෙසේ නිපදවන්නේද කියන ප්‍රශ්نين කරන්නේ තාක්ෂණයේ තීරණය කරනවා. ඒ කියන්නේ ශ්‍රම සූක්ෂමද ප්‍රාග්ධන සූක්ෂමද කියලා තීරණය කරනවා. ඉතින් ඕක තෝරගන්නේ වෙළඳපොළ ආර්ථිකයක කොහොමද කියන එක තමයි අපි වෙන්නේ. මේ ඉන්න අර ව්‍යවසායකයා මෙයාලා ළමයි තීරණය කරන්නේ. ආපවහනම වෙළඳපොළ ආර්ථිකයක ඉන්න මේ ව්‍යවසායකයා පෞද්ගලිකද රාජ්‍යද? පෞද්ගලික ව්‍යවසාය. මේ ව්‍යවසායකයෝ තීරණ ගනිද්දී ස්වාර්ථයේ මත තමයි තීරණ ගන්නේ.
ස්වාර්ථය කියන්නේ තමන්ගේ යහපත. නිෂ්පාදකයෙක්ගේ පැත්තෙන් වාසිය හෙවත් යහපත කියන්නේ මොකක්ද? කලින් කියපු උත්තරේමයි. නිෂ්පාදකයෙක්ගේ පැත්තෙන් වාසිය හෙවත් යහපත කියන්නේ මොකක්ද? ලාභය. ලාභේ පරමාර්ථයෙන් තමයි හැමදේම කරන්නේ. එහෙනම් ලාභයේ අපේක්ෂාවෙන් තමයි නිෂ්පාදනය කරන ශිල්ප ක්‍රමය තීරණය කරන්නේ. ශිල්ප ක්‍රමය තීරණය කරද්දී ළමයි ලාභ වැඩියෙන් උපයන්න නම් යොදා ගන්න ක්‍රමවේදය සඳහා දැරිය යුතු පිළිවෙල අඩු වෙන්න ඕනේද වැඩි වෙන්න ඕනේද? ලාභ වැඩි කරගන්න නම් යොදා ගන්න ටෙක්නික් එකේ කොස්ට් එක අඩු වෙන්න ඕනේද වැඩි වෙන්න ඕනේද? අඩු වෙන්න ඕනේ. ඒක නිසා අපි මේක කියනවා ආවම පිළිවෙල සහිත ශිල්ප ක්‍රමය තෝරා ගන්නවා. මේ තමයි ප්‍රශ්නේ විසඳන්න. අවම පිළිවෙල සහිත ශිල්ප ක්‍රමය තෝරගන්න. මේක ළමයි අවම පිළිවෙල සහිත ශිල්ප ක්‍රමය තෝරගන්නවා. මේගොල්ලන් බලනවා මේගොල්ලන් දැන් ක්‍රම දෙකයිනේ තියෙන්නේ. ශ්‍රමයයි ප්‍රාග්ධනයයි. ඒ කියන දෙකෙන් මිශ්‍ර කරන අනුපාත. මේගොල්ලන් බලනවා හරිද? ශ්‍රමයේ මිලයි ප්‍රාග්ධනයේ මිලයි. වෙළඳපොලේ ශ්‍රමයේ කියන සාධකයේ මිලයි ප්‍රාග්ධනයේ මිලයි බලන්න. මාකට් එකේ බලන්න. බැලුවාම යාට පේනවා හිතන්නකො මෙහෙම. ප්‍රාග්ධනයේ මිලට වඩා ශ්‍රමයේ මිල අඩුයි. ශ්‍රමයේ ගාන අඩුයි. එහෙනම් එයා පිළිවෙල අඩු කරගන්න තෝරගන්න ඕනේ මොන ක්‍රමයකද? කියන්න බලන්න. ශ්‍රමයේ ගාන අඩුයි ප්‍රාග්ධනයට වඩා. එහෙනම් එයාට අඩු කොස්ට් එකකින් හදන්න නම් එයා තෝරගන්න ඕනේ ශ්‍රම සූක්ෂමද ප්‍රාග්ධන සූක්ෂම. මේ තියෙන්නේ මිල. උත්තර දෙන්න. ගාන අඩු සාධකයේ වැඩියෙන් පාවිච්චි කරන ළමයි. කොස්ට් එක අඩු වෙන්නේ නේ. ගාන අඩු සාධකයේ වැඩියෙන් පාවිච්චි කරනවා. එහෙනම් ඒගොල්ලන් පාවිච්චි කරනවා කළු පෑනෙන් මම ලියන්නම් පේන්නේ නැති නිසා ශ්‍රම සූක්ෂම ක්‍රම. හරි. මෙහෙම හිතන්න කොහොම නෙවෙයි තිබ්බේ මේ විදියට තිබ්බේ ශ්‍රමයේ මිලයි ප්‍රාග්ධනයේ මිලයි බැලුවාම ශ්‍රමයේ මිලට වඩා ප්‍රාග්ධන සම්පත් වල මිල අඩුයි. ශ්‍රමයේ මිලට වඩා ප්‍රාග්ධනයේ මිල අඩුයි. එහෙනම් ළමයි පිළිවෙල අඩුම ක්‍රමය වෙන්නේ මොන ක්‍රමයේද? ශ්‍රම සූක්ෂමද ප්‍රාග්ධන සූක්ෂමද? ළමයි මේක කියලා දුන්නාම ගොඩක් අය මේ පටලවගෙන පස්සේ මගෙන් අහනවා මම මේ දැම්ම කියන්නේ නේද? සර් ඉතින් ප්‍රාග්ධනයේ වැඩි නම් කොහොමද ශ්‍රම සූක්ෂමද? මේ කියන්නේ ළමයි මිලනේ. ශ්‍රමයේ මිලට වඩා ප්‍රාග්ධනයේ මිල වැඩි නම් වැඩියෙන් පාවිච්චි කරන්න ඕනේ ශ්‍රමයෙන් කොස්ට් එක අඩු. වැඩියෙන් පාවිච්චි කරන්නේ ඒ වෙලාවට ශ්‍රමයේ නිසායි ශ්‍රම සූක්ෂම ක්‍රමය පාවිච්චි කරන්නේ. අතෝ මේක දිහා බලන්න එපා. මේ කියන්නේ මේ ශ්‍රමයට වඩා ප්‍රාග්ධනයේ වැඩියෙන් පාවිච්චි කරනවා කියන එක නෙවෙයි. මේ තියෙන්නේ මිල ගැන දීලා ඔයාලට. මෙතනත් එහෙමයි. ප්‍රාග්ධනයේ මිලයි ශ්‍රමයේ මිලයි දීලා තියෙනවා. මම වාට කියනවා ප්‍රාග්ධනයේ මිලට වඩා ශ්‍රමයේ මිල දාන වැඩි ගොඩක්. ඉතින් එතකොට වැඩියෙන් පාවිච්චි කරන්නේ ප්‍රාග්ධනය. ඒකයි මේකට ප්‍රාග්ධන. නැතුව මේ ශ්‍රමයේ වැඩි කියන එක නෙවෙයි. ශ්‍රමයේ වැඩියෙන් පාවිච්චි කරනවා මේ දීලා තියෙන මිල. පටලව ගන්න නැහැ. හරි. ඉතින් මෙහෙම තමයි වෙළඳපොළ ආර්ථිකයක් මේ ප්‍රශ්නේ විසඳගන්නේ. ඔයා දකින්නේ නැති මෙන්න මෙහෙම එහෙනම් ශ්‍රම සූක්ෂම තෝරගන්නවද ප්‍රාග්ධන සූක්ෂම තෝරගන්නවද කියන එක තීරණය කරේ ශ්‍රමයේ මිලයි ප්‍රාග්ධනයේ මිලයි දිහා බලන්න. සංසන්දනය කරන්න. මේකද වැඩි මේකද වැඩි. මට කියන්න. ඔය සාධකවල මිල තීරණය වෙන වෙළඳපොළක් තියෙනවා. ඒ මොන වෙළඳපොළද? වෙළඳපොළ දෙකයි තියෙන ආර්ථිකේ. මේවල මිල තීරණය වෙන්නේ මොන වෙළඳපොළේද? කියන්න බලන්න.
මේ වල මිල තීරණය වෙන්නේ මොන වෙලද පොලේද? අනිත් අය මේ වල මිල තීරණය වෙන්නේ මොන වෙලද පොලේද? භාණ්ඩ වෙලද පොලේද? නෑ, සාධක වෙලද. එහෙනම් ඔයාලට තේරෙනවද මෙතන අවම පිරිවැය සහිත ශිල්ප ක්‍රමයේ තීරණය කරන්න වෙන්නේ භාණ්ඩ වෙලද පොළ නම් අදාළ නෑ, සාධක වෙලද පොලේ මිල දිහා බලන්න. ඔන්න කතාව. ඔය චිත්‍රයෙන් ළමයි සම්පූර්ණ කතාව පැහැදිලි. මට මතක විදිහට ඒකන් ඉන්නත් ඉඳ තිබ්බනේ. කොටුවක් තියෙනවා. පිටු අංක 54 තියෙනවනේ කෙසේ නිෂ්පාදනය කරන්නේද කියලා පල්ලෙහා කොටුවක්. ඒක ඇඳගන්න ඔය කතාව. ඇඳලා ඉවරලා ඔගේ කියලා මැසේජ් එකක් දාන්න. පේන්නේ නැති දෙයක් තියෙනවා නම් අහන්න. අර සයිඩ් එකෙන් ලියන්න අවම පිටවැය සහිත ශිල්ප ක්‍රමයේ කොහොමද තෝරගත්තේ කියන එක. අවස්ථා දෙකයි තියෙන්නේ.
හරි නෝට් එක ලියමු මේක ලියලා ළමයි ලියාගෙන ඉවර වෙලා කියන්නේ
හැමෝම ඉවරයිද? තමයි මේ බලන්න මම ඔයාලට කියන්න හිතියේ පුංචි දෙයක්. ඔයාට ඔය ඩබල් AT ක්ලාස් එකේ මම රෙකෝඩින් දානවනේ. මම ඉන්න. අන්න ඒ වගේ ගිය අවුරුද්දේ ඩබල් AT එකේ අයට හරිද? ඒ කියන්නේ පාඩම තේරුම් ගන්න අන්තිමට කරපු ඔන්ලයින් වීඩියෝස් වගේක් තියෙනවා. කෙනෙක්ට අවශ්‍යයි නම් හරි කෙනෙක්ට අවශ්‍යයි නම් මම ඔයාලට මේ පාඩම් ටික උගන්වනවා. උගන්වන්න කලින් ඔයාට අවශ්‍යයි නම් නිකන් බලන්න වල්ගාව ස්ටඩි පැක් එක තියෙනවා නම් නිකන් ඔයාට මුලින් මම උගන්වන්න කලින් තනියෙන් මේ වීඩියෝ එකක් බලලා දෙයක් තේරුම් ගන්න ආසයි වගේ නම් වෙලාවක් තියෙනවනේ ඔයාට. ඔයා පුළුවන් නම් බලන්න. හරි? මම ඔයාලට මේ YouTube channel එක ගැන කියන්න. ඒක මගේ අර පරණ YouTube channel එක දැන් නම් use වෙන්නේ නැහැ. හැබැයි වීඩියෝස් ටික තියෙනවා. මෙන්න මේක තමයි මේ තියෙන්නේ. එන මේ ඩබල් AT ලෝගෝ එකේ මගේ ස්ක්‍රීන් එක පේනව නේද ඔයාලට? මෙන්න මේ තියෙන්නේ. මේ ඔයාලට ඩබල් AT මේ පොඩි වීඩියෝස් මේ විනාඩි 30යි ඒ කාලේ කරපුවා. අවශ්‍ය නම් කෙනෙක්ට පොඩ්ඩක් බලලා අයිඩියා එකක් ගන්න පුළුවන්. ඔයාට ඩබල් AT එකේ තියෙන පාඩම්. මේක තමයි නම. ඒ නම ගැව්වම සර්ච් එන්නේ නැහැ. මෙන්න මේ හොඳ විකෝන් පන්තිය කියලා සර්ච් කරාම එනවා. හරි? අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් බලන්න. අවශ්‍ය කෙනෙක්ට බලන්නයි කිව්වේ. ඒ කාලේ වයි මේ කාලේ වයි වෙනසක් කියලා නැහැ. ගිය අවුරුද්දේ ළමයි ඒ කාලේ කියන්නේ. ගිය අවුරුද්දේ තිබ්බේ ඔයාගේ ඔය ස්ටඩි පැක් එකම තමයි ගිය අවුරුද්දේ මේ ආවේ. ගිය අවුරුද්දේ ඇයට තිබ්බෙත් ඕකම තමයි. ලබන අවුරුද්දේ ඇයට තියෙන්නේ ඕක තමයි අවුරුදු 5න් පාඩ වෙනස් වෙන්නේ. ඔයාට නෙවෙයි මුලින් වෙනස් වුනේ ගිය අවුරුද්දේ බැච් එකට. ඒකෝට ඒකයි මේක අතර වෙනසක් නැහැ. ඔයාගේ ඔය ස්ටඩි පැක් එකම තමයි එයාට සාකච්ඡා කරලා තියෙන්නේ ගිය අවුරුද්දේ බැච් එකට. හරි? අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් බලන්න. මම නැත්තම් ක්ලාස් එකේ ඔය සියල්ල උගන්වනවා. එහෙම අමතක වෙන්න ඕනේ නැහැ. අනේ මේ පිස්සුදු එඩිට් කරන්න බොහොම අමාරුයි කියලා හිතනවා නම් බලන්නවත් එපා.
හරි. කෙසේ නිපදවන්නේද කියන එකත් හරි. ඊළඟ එක කා සඳහා නිපදවන්නේ. මේකේ අදහස ආර්ථිකයක් විසින් නිෂ්පාදනය කරන භාණ්ඩ කවුරුන් විසින් මිලදී ගන්නවද කවුරුන් විසින් හිමි කර ගන්නවද කියලා තීරණය කිරීම. ඒක තමයි කා සඳහා නිපදවන්නේද කියන එකේ අදහස. ළමයි ආර්ථිකයක නිෂ්පාදනය වන භාණ්ඩ හා සේවා ප්‍රමාණය කවුරුන් අතර බෙදී යනවාද කියන එක තීරණය වෙන්නේ ඕනම ආර්ථිකයක මිලදී ගැනීමේ හැකියාව මත. ක්‍රය ශක්තිය කියලා අපි මේකට කියනවා. වැඩි මිලදී ගැනීමේ හැකියාවක් තියෙන මිනිස්සුන්ට වැඩි භාණ්ඩ ප්‍රමාණයක් හිමි කරගන්න පුළුවන්. අඩු මිලදී ගැනීමේ හැකියාවක් තියෙන අයට අඩු භාණ්ඩ ප්‍රමාණයක් හිමි කරගන්න පුළුවන්. ඉතින් මේ මිලදී ගැනීමේ හැකියාව තීරණය කරන ප්‍රධානම සාධකය ආදායම. ඉතින් අපි ඒ නිසා කියනවා ආදායම් ව්‍යාප්තිය අනුව තමයි මේ ප්‍රශ්නේ විසඳෙන්නේ කියලා. මිලදී ගැනීමේ හැකියාව තීරණය වෙන්නේ ආදායම මත. වැඩි ආදායමක් උපයන මිනිස්සුන්ට වැඩි භාණ්ඩ ප්‍රමාණයකුත් අඩු ආදායමක් උපයන මිනිස්සුන්ට අඩු භාණ්ඩ ප්‍රමාණයකුත් හිමිවෙනවා. හරි? මට පුළුවන් නම් කියන්න වෙළඳපොළ ආර්ථිකයක සාමාන්‍ය මිනිස්සුන්ට ආදායම් හම්බෙන්නේ කොහොමද? සාමාන්‍ය මිනිස්සු ආදායම් උපයන්නේ කොහොමද? හිතලා කියන්න මම ඊට පස්සේ කියලා දෙන්නම්. සාමාන්‍ය මිනිස්සුන්ට කොහේ හරි ආදායම් උපයන කතාවක්. සාමාන්‍ය මිනිස්සු ආදායම් උපයන්නේ මොනවා වලින්ද? ඔයාලට මතකයිද භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කරන්න අවශ්‍ය සාධක කුටුම්බය දෙනවා කියලා මම කිව්වා. ශ්‍රමය සපයනවා, ප්‍රාග්ධනය සපයනවා, භූමිය සපයනවා. හරිද? ස්වභාවික සම්පත් හැමදේම Tamanට අයිති නෑ. හැබැයි සමහර දේවල් කන්ට්‍රෝල් එකක් තියෙන දේවල් ඔය ගොඩක් වෙලාවට ප්‍රැක්ටිකලි ගත්තාම ඉඩම් වගේ දේවල් අපි දෙනවා. ඉඩම් වල අයිතියක් තියෙනවා නේ. ඉතින් එහෙම දීලා ආදායම් උපයනවා. අන්නේ ආදායමෙන් තමයි මේගොල්ලන් භාණ්ඩ මිලදී ගන්න. එහෙනම් ඔයාලට තේරෙනවද සාමාන්‍ය මිනිස්සුන්ගේ ආදායම තීරණය වෙන්න සාධක වෙළඳපොළ බලපානවා. සාධක වෙළඳපොළ තුල ඒ සාධක වෙළඳපොලේ මිල කීයද සාධකවල ඒ වගේම සාධක සේවා නියුක්තිය කියන්නේ සාධක සපයන ප්‍රමාණය කොච්චර සාධක ප්‍රමාණයක් එයා සපයනවද ඒක තමයි සාධක සේවා නියුක්තිය කියන්නේ. මෙන්න මේ දේ බලපන්. ඒ කියන්නේ අවසාන ප්‍රශ්නේ විසඳගෙන තියෙන්නේ සාධක වෙළඳපොළ අනුව. මොකද ආදායම තීරණය වෙන්නේ මිනිස්සුන්ගේ සාධක වෙළඳපොලේ සාධක වල මිලයි උවමාරු වන සාධක සේවා නියුක්ති ප්‍රමාණය. ඒ උදාහරණයක් හිතන්නකෝ අපි දන්නවා සාධක වෙළඳපොළ දිහා බැලුවහම සාමාන්‍යයෙන් ලංකාවේ නම් ළමයි ඔය මම සාධක දෙකක් ගන්න ශ්‍රමය ගන්නවා. හරිද? සාමාන්‍ය ශ්‍රමිකයෙක්ගේ ශ්‍රමයයි ගොඩනැගිලි කියන්නේ ප්‍රාග්ධනයේ ගොඩනැගිලි කියන සාධකේ ගන්න. හයි ලෙවල් රෝඩ් එකේ මම කියනවා මහරගම හන්දියේ ගොඩනැගිල්ලක් තියෙනවා තට්ටුකුන්ට බිල්ඩින් එකක්. ඒක සාධකයක්. සාමාන්‍ය ශ්‍රමිකයෙක් ඉන්නවා ඒ ශ්‍රමිකයාට ශ්‍රමය සපයන්න පුළුවන් ඔහු හම්බෙන්නේ වැඩ. ඔය සාධක දෙකෙන් වැඩි මිලක් තියෙන බිල්ඩින් එකට දාලා ශ්‍රමයට. මිල වැඩි. ගොඩනැගිල්ලකට ශ්‍රමයට. බිල්ඩින් එකනේ ගොඩනැගිල්ල. අර ඒ වගේ ඉතින් මේ දැන් අපි සමාජයේ ජීවත් වෙද්දී ළමයි ඔයාලට මම කිව්වොත් ළමයි මේ අපේ ක්ලාස් එකේ ළමයෙක් ඉන්නවා එයා තමයි පවුලේ එකම ළමයා. මේ ඒගොල්ලන්ට කියනවා මේ බිල්ඩින් මෙච්චරක් තියෙනවා මෙහෙමයි කියලා කිව්වොත් ඔයාලට අමුතුවෙන් කියන්න ඕනේ ආදායම් තියනවා කියලා. නෑ. ඔයා දන්නවා ඒ වගේ සාධකයකට ලංකාවේ
සාධක වෙළඳපොලේ වැලියු එක වැඩි. උඩ නැගිල්ලක් කියන්නේ හොඳ ගානකට රෙන්ට් එකකට දෙන්න පුළුවන් තියෙන තැනත් එක්ක. ඉතින් එතකොට මේ වැඩි මිල සහිත සාධක තියන අයට වැඩි ආදායමක් හම්බ වෙනවා. අනිවාර්යයෙන්. එතකොට අර සාධක වෙළඳපොලේ මිල අනුව ඒ සාධක වලට තියෙන මිල අනුව තමයි මිනිස්සුන්ට ආදායම ව්‍යාප්ත වෙලා තියෙන්නේ. තමන් ඉගෙන ගත්තේ නැත්නම් තමන්ගේ ශ්‍රමයට මිලක් ලංකාව ඇතුලේ නැහැ. මම ඒකනේ කියන්නේ හැමතිස්සෙම ඉගෙන ගන්න කියලා. ඉගෙන ගත්තේ නැත්නම් කායික හා මානසික ශක්තිය වැය කරාට රුපියල් 10000යි 15000යි වැඩිම. ඉතින් ඒ වගේ මිලක් තියෙන නිසා ඔයාගේ සාධකයේ මාකට් ප්‍රයිස් එකත් එක්ක ඔයාට අඩු ආදායමක් හම්බෙන්නේ. ඒකට ඔයාට මේ ආර්ථිකයෙන් හිමි වෙන භාණ්ඩ හා සේවා ප්‍රමාණය අඩුයි. ඒක වැලියු එකක් හදාගන්න කියන්නේ තමන්ගේ සාධකීය නිර්මාණය කරන්න ඕනේ ඉහළ මිලක් සහිත සාධකයක්. ලංකාවේ චාර්ටර්ඩ් ඇකවුන්ටන්ට් කෙනෙක්ට ගෙවන ගාණ වැඩි නේ? චාර්ටර්ඩ් ඇකවුන්ටන්ට් කෙනෙක්ට ගෙවන ගාණ වැඩි. ඉතින් ඒ වගේ සාධකයක් බවට පත් වෙන්න පුළුවන් නම් ඉහළ මිලක් තියෙනවා. ඉතින් කොහොම හරි මිනිස්සුන්ගේ ආදායම තීරණය වෙන්නේ සාධකවල වෙළඳපොලේ මිල අනුව සහ නියුක්ති ප්‍රමාණයක් බලපාන කොච්චර සාධක ප්‍රමාණයක් නියුක්ත කරනවා. ගොඩනැගිල්ලක් තියෙනවා නම් ගොඩනැගිලි කීයක්ද? එකක්ද දෙකක්ද තුනක්ද හතරක්ද? ඉතින් ඒ දේ අනුව තමයි මේ ප්‍රශ්න විසඳෙන්නේ. එහෙනම් වෙළඳපොළ ආර්ථිකයකත් මේවා නම් පොදුයි මිලදී ගැනීමේ හැකියාව එනම් ආදායම් ව්‍යාප්තිය අනුව ප්‍රශ්න විසඳගන්නේ. වෙළඳපොළ ආර්ථිකයක සාධක වෙළඳපොළ හරහා තමයි ඒක සිද්ධ වෙන්නේ. ඔයාලට තේරෙනවා ඇති දැන් ඇයි අපි වෙළඳපොළ ආර්ථිකයක මූලික ආර්ථික ප්‍රශ්න මිල යාන්ත්‍රණයෙන් විසඳනවා කියලා. කුමක් කොපමණ නිපදවන්නේද කියන ප්‍රශ්න විසඳුනේ සාධක වෙළඳපොලේ මිලයි භාණ්ඩ වෙළඳපොලේ මිලයි. ඒවා වෙනස් වීම අනුව ප්‍රශ්න විසඳන ආකාරයත් වෙනස් වෙනවා. කෙසේ නිපදවන්නේද කියන ප්‍රශ්න විසඳුනේ සාධක වෙළඳපොලේ මිල අනුව. කා සඳහා නිපදවන්නේද කියන ප්‍රශ්න විසඳන්නේ සාධක වෙළඳපොලේ මිල අනුව. ඒ කියන්නේ අවසානයේ මූලික ආර්ථික ප්‍රශ්න විසඳලා තියෙන්නේ වෙළඳපොළ හරහා නැත්තම් මිල හරහා. ඒකයි අපි කියන්නේ වෙළඳපොළ ආර්ථිකයක මූලික ආර්ථික ප්‍රශ්න විසඳාගන්නේ මිල යාන්ත්‍රණයෙන් නැත්තම් තව විදිහකට කිව්වොත් වෙළඳපොළ යාන්ත්‍රණයෙන්. හරි? මේක අඳින්න නම් ඉඳ කියලා නැද්ද කොහෙද තමයි. ඔව්. ඒක ඉඳ තියලා නැහැ. කොහේ හරි ලියා ගන්න අවශ්‍යයි නම් නැද ගන්න ලොකු chart එකක් නැති නිසා ඉඳ තියලා නැත්තේ. ඒක තියෙන්නේ ළමයි භාණ්ඩ හා සේවා කියලා ලොකු රොම්නේ තියෙනවා. පල්ලෙහාට ඊතලයක් දාලා තියෙනවා මිලදී ගැනීමේ හැකියාව කියලා. ඊට පස්සේ ඊතලයක් දාලා තියෙනවා ආදායම් ව්‍යාප්තිය කියලා. භාණ්ඩ හා සේවා දෙවෙනි එකේ මිලදී ගැනීමේ හැකියාව, තුන්වෙනි එකේ ආදායම් ව්‍යාප්තිය. හතරවෙනි එකේ තියෙනවා සාධක වෙළඳපොළ මිලයි. ඊට පල්ලෙන් තියෙනවා साधक सेवा नियुक्तियයි. साधक वेළඳපොළ මිලයි साधक सेवा नियुक्तियයි.
බැංක් මැනේජර් කෙනෙක්ට පඩි කීයක් විතරද? ඒක එක බැංකුවෙන් බැංකුව වෙනස් වෙනවා. මම හිතන්නේ රේන්ජ් එක 50000යි මම දන්න විදියට ලක්ෂයක් ලක්ෂ 1.20ක් විතර අතර දෝලණය වෙනවා ඇති එක බැංකුවෙන් බැංකුවට ඉන්න මට්ටම අනුව. ඉවරයිද? මේක ඇඳගෙන ඉවරයිද? මම නෝට් එක ලියන්නද?
ලියලා ඔය ඉවර වෙලා කියන්නේ.
ඉවරයි ළමයි. හරි බලන්න ළමයි. වෙළඳපොළ ආර්ථිකයේ අන්තිම කොටසට අපි එන්නේ. වෙළඳපොළ ආර්ථිකයක හොඳ සහ නරක. ඒ කියන්නේ වාසි සහ අවාසි. මේ බලන්න. වෙළඳපොළ ආර්ථිකයක වාසි තියෙනවා. ඒ වගේම අවාසිත් තියෙනවා. වාසි සහ අවාසි. මේ දෙකම දැනගන්න ඕනේ. මෙබ පළවෙනි එක හිඟ සම්පත් කාර්යක්ෂමව බෙදා වෙන්නේ. හිඟ සම්පත් කාර්යක්ෂමව බෙදා වෙන්නේ. ඒ කියන්නේ මේ වගේ දෙයක්. මෙවල හිඟ සම්පත් කාර්යක්ෂම බෙදා ගන්න. ඒ කියන්නේ වෙළඳපොළ ආර්ථිකයේ ළමයි පෞද්ගලික ව්‍යවසායකයෝ ඉන්නේ. පෞද්ගලික ව්‍යවසායකයෝ ලාභයේ අරමුණු කරගෙන තමයි භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කරන්නේ. දැන් මෙහෙම තියෙනවා ආර්ථිකයේ කතාව. වැඩියෙන් ලාභ උපයන්න පුළුවන් ළමයි වැඩියෙන් විකිණන එකටද? වැඩියෙන් ප්‍රොෆිට් උපයන්න පුළුවන් වෙන්නේ වැඩියෙන් විකිණන එකට. ඒතර වැඩියෙන් විකිණනවා කියන්නේ මිනිස්සු වැඩි වැඩියෙන් ගන්න එක. මිනිස්සු වැඩි වැඩියෙන් ගන්නවා කියන්නේ මිනිස්සු වැඩි වැඩියෙන් කැමති බාන්න. ඒතර අවසානයේ බැලුවහම ආර්ථිකයක විවිධ ව්‍යාපාර භාණ්ඩ සම්බන්ධයෙන් ඉහළ ලාභත්පත් කරගන්නවා නම් ඉහළ ලාභත්පත් කරගන්නවා කියන එකේ අදහස මිනිස්සු ඒ භාණ්ඩ වලට වැඩි වැඩියෙන් කැමතියි. දැන් ලෝකයේ ගත්තොත් ලෝකයේ බලන්න ඉහළම ලාභ ලබන ආයතන ටික Apple, Google, Samsung මේවා මිනිස්සු වැඩි වැඩියෙන් මිලදී ගන්නවද නැද්ද? මිනිස්සු වැඩි වැඩියෙන් මේ දේවල් වලට කැමතිද නැද්ද? කැමතියි. ඒක ඇත්තටම ලාභයේ පරමාර්ථයෙන් නිෂ්පාදකයෝ නිෂ්පාදනය කරනවා කියන්නේ මිනිස්සු කැමති දේවල් තමයි අවසානයේ හැදිලා තියෙන්නේ. ඒක නිසා අපි කියනවා අර බෙදා හැරීම කාර්යක්ෂමයි. මිනිස්සුන්ට අනවශ්‍ය දේවල් හදලා එහෙම සම්පන්න ආස්ති කරලා එහෙම නෙවෙයි වෙළඳපොළ ආර්ථිකයේ නිෂ්පාදනය වෙන්නේ. මිනිස්සුන්ට ඕන දේවල් මිනිස්සු වැඩි වැඩියෙන් කැමති දේවල් නිෂ්පාදනය වෙන්න තමයි සම්පත් බෙදා හැරීම. ඒ ඔකට කියනවා අපි මේක සම්පත් කාර්යක්ෂමව බෙදා වෙන්න කියනවා. ඔක එක වාසියක්. හරි? දෙවෙනි එක. ඔයාලට මතක ඇති වෙළඳපොළ ආර්ථිකයේ ළමයි හරි නිදහසක් තිබ්බා. අර ලක්ෂණවල අපි ඉගෙන ගත්තා ව්‍යවසායකයන්ට නිදහස තියෙනවා තමන් කැමති භාණ්ඩයක් හෝ සේවාවක් නිෂ්පාදනය කරන්න. පාරිභෝගිකයන්ට නිදහස තියෙනවා තමන් කැමති භාණ්ඩයක් හෝ සේවාවක් මිලදී ගන්න. සාධක හිමියන්ට නිදහස තියෙනවා තමන් කැමති දෙයකට සාධක යොදවන්න. වෙළඳපොළ ආර්ථිකයක ෆ්‍රීඩම් එක උපරිමයි. ආර්ථික නිදහස කියලාත් අපි කියනවා මේකත් වෙළඳපොළ ආර්ථිකයක වාස්තවික තත්ත්වයක්. නිදහසේ කටයුතු කරන්න පුළුවන්. ඒ නිසාමයි සමහර වෙලාවට අපි
වෙළඳපොළ ආර්ථිකයේ නිදහස් වෙළඳපොළ ආර්ථිකය කියන වචනේ පාවිච්චි කරනවා. මෙන්න මේ වෙළඳපොළ ආර්ථිකයේ තියෙන ෆ්‍රීඩම් එක නිසා, නිදහස නිසා. තුන්වෙනි එක වර්ණයට අනුකූලව භාණ්ඩ නිපදවීම. අර මම කලින් කිව්වා වගේ වෙළඳපොළ ආර්ථිකයේක මිනිස්සුන්ගේ කැමැත්ත අනුව තමයි භාණ්ඩ නිපදවන්නේ. මොකද තමයි අකමැති භාණ්ඩ හදලා ලාභ උපයන්න පුළුවන්. මට කියන්න බලන්න. මිනිස්සු අකමැති භාණ්ඩ වලින් ලාභ උපයන්න පුළුවන්ද? පුළුවන්ද බැයිද? ආලමයි බෑන් මිනිස්සු අකමැති භාණ්ඩ වලින් ලාභ උපයන්න බෑ. මිනිස්සු අකමැති නම් ගන්න නැහැ. ඒක නිසා ලාභයේ පස්සෙන් ගියාට අවසානයේ හැදිලා තියෙන්නේ මිනිස්සු කැමති බව. ඒකත් වාසාවෙන් තත්ත්වයක්. මිනිස්සුන්ගේ කැමැත්ත අනුව වර්ණය කියන්නේ කැමැත්ත choice එක කැමැත්ත අනුව තමයි ආර්ථිකය නිෂ්පාදනය කටයුතු වෙන්නේ. හතරවෙනි එක මේක තමයි ස්වයංක්‍රීය ක්‍රමය. ඔයාලා දැක්කනේ අර මූලික ආර්ථික ප්‍රශ්න විසඳන්නේ. වෙළඳපොළක මිල ළමයි කවුරු හරි දෙපාර්තමේන්තුවක් විසින්ද වෙනස් කරන්නේ නැහැ. ස්වයංක්‍රීය ඔටෝමේටඩ් ගෙනුම්කරුවෝ සහ විකුණුම්කරුවන්ගේ හැසිරීම වෙනස් වීම අනුව වෙළඳපොලේ මිල වෙනස්. ඒ මිල වෙනස් වීම අනුව තමයි ආර්ථිකය සම්පූර්ණයෙන් වෙළඳපොළ ආර්ථිකයේ ක්‍රියාත්මක වෙන්නේ. ප්‍රශ්න විසඳගන්නේ ඊට පස්සේ ආර්ථිකයේ ක්‍රියාත්මක වෙන්නේ හැමදේම වෙන්නේ ඔය කියන මිල ගණන්. ඉතින් මිල ගණන් කවුරුත් විසින් කෘතිමව තීරණය කරන දෙයක් නෙවෙයි. වෙළඳපොලේ ස්වයංක්‍රීය වෙන දෙයක්. ඉල්ලුම සැපයුම අනුව. ඉතින් ස්වයංක්‍රීයව මේ ආර්ථිකයේ ක්‍රියාත්මක වෙනවා. ඒකත් වාසාගත තත්ත්වයක්. කිසියම් පාර්ශ්වයක් විසින් මෙහෙවන දෙයක් නෙමෙයි. එතකොට ළමයි ඇඩ්ජස්ට්මන්ට් වෙන්නේ හරි ලේසි ස්වයංක්‍රීයයි. කවුරු හරි ඩිසිෂන් අරන් කන්ට්‍රෝල් කරනවා නම් ඒගොල්ලන්ගේ ඩිසිෂන් එනකම් වෙන්න ඕන ප්‍රතිචාරයක් ගන්න. මේක එකම නෙමෙයි. ඒක වාසාගත තත්ත්වයක්. පහ. ළමයි තවත් වාසියක් තමයි මේ වගේ ආර්ථිකවල නව්‍යතා සම්පාදනය වෙන්නේ. නවෝත්පාදනය කියන එක වෙළඳපොළ ආර්ථිකයක හොඳට වෙනවා. ඇයි දන්නවද එහෙම වෙන්නේ? දැන් අර මම ඔයාලට කිව්වේ ව්‍යවසායකත්වයේ පාඩමෙන්. ඔයා කවදා හරි A level විභාගයෙන් පස්සේ ඔයාලට හිතුණොත් ව්‍යාපාරයක් කරන්න ඕනේ මම බිස්නස් එකක් කරන්න ඕනේ කියලා. ඔයාට සක්සස් වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඉහළ මට්ටමකට යන්න පුළුවන්. තව විදිහකට කිව්වොත් මේකට අදාළව වැඩි වැඩියෙන් ලාභ උපයන්න පුළුවන්. වෙළඳපොලේ තියෙන ප්‍රොඩක්ට් එකක් හදලා දැම්මොත්ද නැත්නම් වෙළඳපොලේ නැති අලුත්ම ප්‍රොඩක්ට් එකක් හදලා දැම්මොත් එකද දෙකද වැඩි ලාභ උපයන්න පුළුවන් දෙක. මොකද ළමයි තියෙන ප්‍රොඩක්ට් එකක් දානවා කියන්නේ ඔයාට තරංකාරීත්වයේ ගොඩාක් තියෙනවා. ඒ අතරින් එක්කෙනෙක් ඔයාට පුළුවන් සිල්ලර කඩයක් දාන්න. සිල්ලර කඩ ගමේ ළමයි තව ගොඩාක් තියෙනවා. ඉතින් ඒ අතරට යන්නේ නැති කෙනෙක් සමහර විට ඔයාගෙන් බාණ්ඩ ගන්න පුළුවන්. සක්සස් වෙන්න පුළුවන් chance එක අඩුයි. හැබැයි ඔයාට පුළුවන් නම් අලුත්ම දෙයක් බිහි කරන්න. නව්‍යතා සම්පාදනය කියන්නේ ඒක ඉනෝවේෂන්. අලුත්ම දෙයක් බිහි කරන්න. ඔයාට සක්සස් වෙන්න පුළුවන් chance එක වැඩි. Uber Eats ලංකාවට එදිලම එහෙම ක්‍රමයක් තිබ්බේ නැහැ. ඒකයි ඒක සක්සස්ෆුල්. හරිද? දැන් ඔයා පටන් ගන්න කොහොම ක්‍රමයක්? ඔච්චර සක්සස් වෙන්න පුළුවන් කියලා. ඔයා පටන් ගන්න ඕම ක්‍රමයක්. එහෙම සක්සස් වෙන්න බෑ. දැන් මේක ඇවිල්ලා ඉවරයි. ඔයා අලුත් දෙයක් හිතුවොත් තමයි මොකද ඔයාට ඒක තරංකාරයෝ නැහැ. ඔයාම තමයි අලුත් ප්‍රොඩක්ට් එක හදලා ඉදිරිපත් කරන්න. එතකොට ඔයාට සාර්ථක වෙන්න පුළුවන් chance එක වැඩි. ඉතින් වෙළඳපොළ ආර්ථිකයක හැමෝටම ඕනේ ළමයි ලාභනේ. ලාභ පස්සෙන් යන්නේ. તો ලාභ පස්සෙන් යද්දී ලාභ ගන්න නම් ඒගොල්ලන් දන්නවා අලුත් දේවල් කළ යුතුයි. නැත්තම් ලාභ උපයන්න බෑ. හැමදේම මේ පරණ එකම හදලා තියෙන ප්‍රොඩක්ට් එකම හදලා ඒ විදිහටම හැමදාම හදලා ඉඳලා ඕක කරන්න බෑ. ලාභ උපයන්න නම් අලුත් දේවල් කරන්න. අලුත්ම නිෂ්පාදකයෙක් නේ ඉන්න නිෂ්පාදකයෙක් උනත් දන්නවා ලාභ උපයමින් ඉන්න නම් අලුත් දේවල් කළ යුතුයි. ලාභය පස්සෙන් යන්න. ඉතින් නව්‍යතා සම්පාදනය කියන එක අනිවාර්යෙන් විදි වෙනවා. හරිද? දැන් උදාහරණයක් ලබන්නේ ආර්ථිකයක් නෙවෙයි ප්‍රැක්ටිකල් හිතන්නකෝ. දැන් අධ්‍යාපනයේ කියන සේවාවේ පාසල් අධ්‍යාපනයක් තියෙනවා පෞද්ගලික අධ්‍යාපනයක් තියෙනවා. ඉස්කෝලේ නිෂ්ඨෝගේ ලාභය කියලා මේකක් නැහැ නිෂ්ඨ පඩියාම් වෙනවා මේකක් නැහැ. ඒක නිසා
අවුරුදු ගාණක් අර ඉස්කෝලේ ළමයි කිරීපු නෝට් එකක් තමයි හැමදාම ඔයාලට නෝට් එක විදියට දෙන්නේ. එහෙම නෙවෙයි වෙනසක් කරන්නේ. විෂය කාරණා වල වෙනසකුත් නෑ, අලුත් දේවලුත් නෑ, එක්සාම්පලුත් අර පරණ ඒවාමයි. සමහර වෙලාවට ඔයා දන්නෙත් නෑ හැම දෙයක් වෙලා තියෙනවද නැද්ද කියලා. අලුත් වෙන්න උත්සාහ කරන්නේ. මොකද හේතුව ඔයා පාඩම අහන් හිටියත් නැතත් මිස්ටර් වැඩ නෑනේ. ලාභේ නෙවෙයි මිස්ටර් හම්බෙන්නේ. මිස්ටර් හම්බෙන්නේ වැඩම. හැබැයි දැන් හිතන්න ඔයා ටියුෂන් ක්ලාස් එකකට යනවා කියලා මගේ ක්ලාස් එකට ආවා කියලා ඉතින් මම එහෙම අප්ඩේට් නැත්නම් අලුත් දෙයක් කරේ නැත්නම් හැමදාම අර මේ පළවෙනි බැච් එකට උගන්වපු විදියට නම් උගන්වන්නේ ඒ ටියුට් එක නම් වැඩසටහන හරියට ඇඩ්ජස්ට් වෙන්නේ නැත්නම් කාලෙත් එක්ක ඔයා මගේ ක්ලාස් එකේ එන්නේ නැහැ. අත කතා. එහෙනම් මම මේකේ පවතින නම් මම මේකේ ලාභ ලබන්න නම් අලුත් දෙයක් කළ යුතුයිද නැද්ද? කළ යුතුයිද නැද්ද? කරන්න ඕනේද නැද්ද? කරන්න ඕනේ. ඒක නිසා මම කරන්න උත්සාහ කරනවා. මොකද මම දන්නවා අර අතන්ට යන්න නම් මේක වෙනස් කරන්න ඕනේ. අලුත් දෙයක් කළ යුතුයි. හැමදාම අර හිටියොත් ළමයා දෙන්න ගෙන්න ගිහිලා අන්තිමට එක ළමයයි දෙන්නයි කොහොම ඉතුරු. ඉතින් වෙළඳපොළ ආර්ථික එකත් ඒ වගේ ලාභයේ පස්සේ යන්නේ යා දන්නවා මේක වෙනස් කරන්න ඕනේ. අලුත් දේවල් කරන්න ඕනේ. ඒක නිසා නවතා සම්පාදනය වීම කියන එක දිරිගැන්වෙනවා වෙළඳපොළ ආර්ථිකය. මේක තමයි වාසි. අවශ්‍ය දෙයක් තියෙනවා නම් පැන්සලෙන් ලියා ගන්න. ඔය මං කිව්වේ ටියුට් එකේ පිටුවන්ද ඊළඟ පිටුවන්ද 55. ඒක ලියන්න ඕනේ නැහැ. තියෙනනේ print වෙලා 55. ළමයි කහන මමත් ව්‍යවසායකයෙක් කියලා. සර් වැටපත් නෙවෙයිද ලබන්නේ. නෑ ළමයි මම ආයි වෙන්නේ ව්‍යවසායකයෙක්ට. වැටුපක් නෙවෙයි ළමයි මම දැන් ටියුෂන් ගුරුවරයෙක් කියන්නේ සේවකෙක් නෙවෙයි. පඩියක් නෙවෙයිනේ අත්‍තරම හම්බෙන්නේ. මම කරන්නේ මම ක්ලාස් කරද්දී ආයතනයේ ගොඩනැගිලි පහසුකම් ආයතනයෙන් අරගෙන මම කරන්නේ ව්‍යාපාරයක් ඇතුළේ. ඔයාට ඒක දැන් ව්‍යවසායකයෙක්ද නෙවෙයිද කියලා තීරණය කරන්න. මේක කල්පනා කරන්න. මට මේකේ අවදානමක් තියනවද නැද්ද? මේ වැටුපම ලබන මාසයේ අනිවාර්යෙන් හම්බෙනවා. ඊළඟ මාසෙත් හම්බෙනවා. ඊළඟ මාසෙත් හම්බෙනවා. කියලා එහෙනම් ෆික්ස් කරන්න පුළුවන් මට අවදානමක් තියනවද නැද්ද?
තියෙනවා. අවදානමක් තියෙනවා. මට මූලික අපි ව්‍යවසායකයා ගැන ඉගෙන ගත්තා මතකයි නිෂ්පාදන මට ප්‍රතිපත්ති මේ තීරණ ගන්න බැයිද? මේක මම මේ ආයතනයේ ඉන්නවද නැද්ද? අලුතෙන් කරනවද? ඔන්ලයින් යනවද? ටියුෂන් මේ මොකක් හරි කෙනෙක් එකක් කරනවා. ප්‍රතිපත්ති මේ තීරණ මේ සබ්ජෙක්ට් එක මාරු කරනවද? ගන්න පුළුවන්ද බැයිද? පුළුවන්. මට අලුත් දේවල් කරන්න පුළුවන්ද බැයිද? මට ආයතනයෙන් කියනවාද උඹට යුට් එක හදන්න එපා. ඔබ මේ ක්‍රමයට යන්න එපා. ඔබ අපේ යටතේ ඉන්නේ අපි ඕක කියන විදිහ නෑ. ඒක ඔයාටම තේරෙන්නේ නැති ඒ කාර්යය කරන්න පුළුවන් ව්‍යවසායකෙක් වෙනවා. වැටුපක් නෙවෙයි ළමයි හම්බෙන්නේ. අර ඇත්තටම එතකොට අපි අර ආයතනයකට සම්බන්ධ වෙනවා කියන්නේ ආයතනයේ පහසුකම් සපේ ගන්න. හරිද? ඒ ශාලා පහසුකම් මේ දේවල් සපේ ගන්න එක තමයි ආයතනයක් එක්ක බැඳිලා ඉන්නේ. ඒ අදාළ සේවාවන් සපයලා අපි එතකොට ඒකට යම් කිසි හම්බෙන ළමයාගේ හම්බෙන පන්ති ගාස්තුවෙන් යම් percentage එකක් ආයතනයට දෙනවා අර දෙන සේවාව වෙනුවෙන්. හරි වාසි කියන්නේ මේවා. අවාසිත් තියෙනවා. අවාසිත් තියෙනවා. මේ බලන්න. අවාසි කියන්නේ මේවා. ළමයි මේ වෙළඳපොළ ආර්ථිකයේ අපි කියවනේ මේ මම කිව්වා අර මිනිස්සුන්ගේ කැමැත්ත අනුව සියලු දේවල් වෙනවා. මිනිස්සුන්ගේ කැමැත්ත අනුව ඒ කියන්නේ මිනිස්සු කැමති බාන්න තමයි හැදෙන්නේ. ඔව් මේ හැදෙන බාණ්ඩ වලට තමයි මිනිස්සු කැමති. මිනිස්සු කැමති බාණ්ඩයක් හදුවොත් එයාට ලාභ ගන්න පුළුවන්. හැබැයි සමහර සුවිශේෂී අවස්ථා තියෙනවා මිනිස්සුන්ගේ කැමැත්ත ගැන හිතන්නේ නැහැ. ඒ කියන්නේ ඒගොල්ලන් හදුවොත් බාණ්ඩයක් හදන්නේ මිනිස්සු කැමති ඒවා. හරිද? හිතන්නකෝ මිනිස්සු කැමති දේවල් 100ක් වෙනවා කියලා හිතන්න මේ කන්සෙප්ට් එක මිනිස්සු කැමති දේවල් 100ක් තියෙනවා. වෙළඳපොළ ආර්ථිකයේ ඒකෙන් 10ක් කරනවා. එතන මේ වෙළඳපොළ ආර්ථිකයේ කරන දේවල් වලට මිනිස්සු කැමතිද නැද්ද? මම කන්සෙප්ට් එක කියන්නේ. මිනිස්සු කැමති දේවල් 100ක් තියෙනවා. වෙළඳපොළ ආර්ථිකයේ ඕකෙන් 10ක් කරනවා. මම එවුවොත් මේ වෙළඳපොළ ආර්ථිකයේ කරන 10ට මිනිස්සු කැමතිද නැද්ද? කැමති. ඒ කියන්නේ වෙළඳපොළ ආර්ථිකයේ මිනිස්සුන් කැමති දේවල් තමයි කරන්නේ. හැබැයි මට කියන්න පුළුවන් ළමයි වෙළඳපොළ ආර්ථිකයේ මිනිස්සු කැමති හැමදේම කරනවා කියලා 10යි කරන්නේ. බෑ. ඒ කියන්නේ වෙළඳපොළ ආර්ථිකයේ මිනිස්සුන්ගේ කැමැත්ත හිතන්නේ නැති තව 90ක් තියනවද නැද්ද? මේ සංඛ්‍යාව මම නිකන් දන්නේ. තව පැත්තක් තියනවද නැද්ද? තියෙනවා. ඉතින් අවාසි විදියට අපි කතා කරනවා වෙළඳපොළ ආර්ථිකයේ මිනිස්සුන්ගේ කැමැත්ත ගැන හිතන්නේ නැති අවස්ථාවක්. ඔයාලට කිව්වහම තේරෙයි මෙන්න මේ අවස්ථාවල වෙළඳපොළ ආර්ථිකයේ හිතන්නේ නැහැ මිනිස්සු ගැන. ඉතින් අන්න ඒ අවස්ථාවන් අවාසි කියලා කියනවා. ඉතින් මේ මිනිස්සු ගැන හිතන්නේ නැති නිසා අපි කියනවා මේ තැන්වල සම්පත් බෙදී යාම කාර්යක්ෂම නැහැ අකාර්යක්ෂම. මේ මාතෘකා ළමයි පුළුල් ලෙස ඉගෙන ගන්න මාතෘකා ඒවල ඒ කැමැත්ත ගැන හිතන්නේ නැති අවස්ථාව කියන සම්පත් බෙදී යාම කාර්යක්ෂම අවස්ථාව. මේවා පුළුල් ලෙස ඒ ලෙවල් වල ඉගෙන ගන්න දේවල් දැන්ට මේ ඩබල් ඒඩි වල යම් මට්ටමකට විතරයි සාකච්ඡා. මේක ළමයි හතරක් තියෙනවා. මේක යටතේ වෙන හතරක්. පළවෙනි එක. ළමයි ආර්ථිකයක භාණ්ඩයක් හෝ සේවාවක් නිෂ්පාදනය කරන ආයතන තියෙනවා. සාමාන්‍යයෙන් තියෙනවා. එතකොට යම් තරංකාරීත්වයක් තියෙනවා. තරංකාරීත්වය තියෙන නිසා නිෂ්පාදකයා හැමතිස්සෙම උත්සාහ කරනවා පාරිභෝගිකයාව යාළඟට ගෙන්න ගන්න. පාරිභෝගිකයා එයාගෙන් ගැලවිලා යන්නේ නැතුව එයාට ගුණාත්මක සේවාවක් සපයලා එයාව තෘප්තිමත් කරනවා. හැබැයි සමහර ආර්ථිකවල සමහර වෙළඳපොළවල් තියෙනවා වෙළඳපොලේ භාණ්ඩය නිෂ්පාදනය කරන්නේ තනි ආයතනයක් විතරයි. එක ආයතනයක් විතරයි. අපි ඒකට කියනවා ඒකාධිකාරයක් කියලා. එක ආයතනයක් විතරයි. එතන මේ පෑන් එක මේ white board පෙන්වනවා.
ළමයි මේක නිෂ්පාදනය කරන දැන් දන්නවා අපි white board pen නිෂ්පාදනය කරන ආයතන ගොඩාක් තියෙනවා. හරිද? ගොඩාක් තියෙන නිසා මෙයාට සෙල්ලම් දාන්න බෑ. මෙයාට මිල මේක රුපියල් 400 500 කරන්න බෑ. මේ තීන්ත එහෙම ගොඩාක් ලීක් වුණොත් එහෙම කරන්න බෑ. මම මේක අපෑල්ල වෙන එකට මාරු වෙනවා. ඒක එහෙම දෙයක් තියෙනවා. හැබැයි විනාඩියකට හිතන්න white board pen නිෂ්පාදනය කරන්න මේ කම්පැනි විතරක් තියෙනවා. විනාඩියකට. අන්න ඒක තමයි ඒකාධිකාරීත්වය. එතකොට මේ පෑනේ සීන්ත මගේ අතේ ගෑවෙනවා ලියද්දි. මේක දවසයි ලියන්නේ ඉවරයි. මේක ගාණක් රුපියල් 400ක් විතර. එහෙම වුණා කියලා. මට සෙල්ලම් දාන්න පුළුවන් පරිපූර්ණයක් නෑ. එපා මට බාවයි පොත් පෙන්නේ නැහැ. ඕම දෙනවනම් මම කැමති නෑ. එහෙම කියන්න පුළුවන්ද? පුළුවන්ද? එහෙම කියන්න බෑ. ඉතින් white board pen විදියට තියෙන මේක විතරයිනේ. එතකොට ළමයි මට බලයක් නැහැ පාරිභෝගිකයාගේ බලය තියෙන කාටද මෙයාට බලය තියෙන ඔබ ගෑවුණා වෙන ඕන දෙයක් කරගෙන මේක විතරයිනේ ඔබට මේ ඔබ ගන්න දෙනවද නැද්ද අනිවාර්යෙන් ගන්න වෙනවා ඒ වගේ වෙලාවට ආයතනයේ පාරිභෝගිකයා ගැන හිතනවා අනේ පාරිභෝගිකයා පව් මාව දාලා යයි එහෙම හිතනවද හිතයිද එහෙම හිතන්නේ ගන්නව නම් ගරින් නැත්නම් බලන්න ඔබට වෙන විකල්ප නැහැ ඔය ලංකාවේ දුම්රිය එහෙම තියෙන්නේ මම මේ ප්‍රයිවට් එකක් නෙවෙයි අර එක ආයතනයක් ඉන්නවා කියන එක උදාහරණයක් කියලා දුම්රියනේ දුම්රියක් තමයි ඒකාධිකාරී එනවනම් බරෙන් නැත්තම් ඵලයන් ගෙදර අපිට අදාළ නැහැ කෝච්චි දුවන්නේ දුම්රිය දෙපාර්තමේන්තුව විතරයි ඔබ වෙන කම්පැනි කෝච්චි කියන්නේ දාවුලන්නේ තේරෙනවද කිසිම ගුණාත්මක භාවයක් නැහැ ප්‍රයිවට් දැන් ගවර්න්මන්ට් බස් වලට CTP වලට එහෙම නැහැ CTP බස් එක ගේමක් දෙනවා මොකද හේතුව අර යම් කාලයක් තිබ්බ CTP දැක්ක ගමන් අත දාන්නෙත් නැහැ. අම්මා CTP. ප්‍රයිවට් එකේ විතරයි නගින්නේ. දැන් එහෙම නැහැ CTP මිනිස්සුත් එක්ක CTP එකත් එක්ක තේරුම් ගන්න. මිනිස්සු මෙහෙම වෙනවා මිනිස්සු තේරීමක් තියෙනවා ප්‍රයිවට් එකකට යනවා. අපිත් ඉන්න ඕනේ කියලා හදාගෙන තියෙනවා. දුම්රිය එහෙම නැහැ. තේනවද කියන්නේ අර වෙළඳ පොලේම එක ආයතනයක් විතරයි නම් කියන්නේ. අපි ඒකට කියනවා ඒකාධිකාරී ආයතන පවතින විදිහ මිනිස්සුන්ගේ කැමැත්ත ගැන දන්නේ ඒකාධිකාරී ව්‍යාපාර පවතිද්දී ව්‍යාපාර කියලා ගන්න ආයතන කියන එකත් හරි ව්‍යාපාර පවතින විදිහ තමයි මිනිස්සුන්ගේ කැමැත්ත ගැන වැදගත් ආර්ථිකය වුණත් හිතන්නේ මිනිස්සුන්ට බලයක් නැහැ පාරිභෝගික එකයි නේ හරිද මේක සුවිශේෂී අවස්ථාවක් ඒකකොට මිනිස්සුන්ගේ කැමැත්ත ගැන හිතන්නේ ඕකේ තමයි තව දැන් වෙළඳපොළ ආර්ථිකය තමයි මේ දෙයක් කරනවා. හරිද? දැන් ඔය ප්‍රැක්ටිකල් ඕන තරම් උදාහරණ තියෙනවා. සමහර ඔය මල්ටිනේෂනල් කම්පැනි හරිද? USA වල ඔය වගේ රටවල් වල හරිද? ලංකාවෙත් වෙනවා. සමහර ප්‍රොඩක්ට් වලින් ළමයි විශාල පරිසර හානියක් වෙනවා. සමහර වෙලාවට ඒගොල්ලන්ගේ ප්‍රොඩක්ට් එකේ අසුරුම වෙන්න පුළුවන්. නේ? වෙනත් මොනවා හරි ඒගොල්ලන් උදාහරණ දෙයක් වෙන්න පුළුවන්. පරිසර හානි තියෙනවා. හරි ඔය දැන් මෑත කාලේ ළමයි විවිධ ආහාර වලින් එහෙම ඔය පොල් තෙල් කතාව නේ මිනිස්සුන්ට පාවිච්චි කරන්න හොඳ නැහැ මෙහිමයි කියලා ඊට පස්සේ අර තව කතාවක් ආවේ සෙල්ලේ වල ඔය කම්පිටිකට අනුකූල නැහැ ඊට පස්සේ කිව්වේ ඔය ලංකාවේ ගොඩාක් කම්පැනි තහනම් කරන්න වෙනවා හරියට report දුන්නොත් එහෙම. ඔයාලට තේරෙනවද මේ පෞද්ගලික ඒ අය ලාභය පස්සෙන් යද්දී දැන් වෙලද ලංකාව මම උදාහරණයක් ගන්නෙ මම ලංකාවේ තමයි ප්‍රයිවට් සෙක්ටර් එකක් තියෙනවද නැද්ද? ගවර්න්මන්ට් සෙක්ටර් එකක් තියෙනවා ලංකාව විශ්වාර්ථිකයන් ප්‍රයිවට් පැත්තකුත් තියෙනවද නැද්ද කියලා. ඉතින් ඒව පෙන්නලා මට ඔයාලට වෙළඳපොළ ආර්ථිකයේ උදාහරණ පැහැදිලි කරන්න පුළුවන්. අර ලාභය පරමාර්ථයෙන් යද්දී බාහිර දේවල් ගැන හිතන්නේ. මම මේ දැන් අද උදේ වීඩියෝ එකක් දැක්ක ඕස්ට්‍රේලියාවේ නෙස්ලේ කම්පැනි. අපි ඔය මැගි ඔය වගේ දේවල් පාවිච්චි කරන නෙස්ලේ කම්පැනි මොනවාද ඩොකියුමන්ට්ස් වගේක් එළියට ඇවිල්ලා ඉතින් මීඩියා වලින් රිලීස් කරලා මේ 100ට කොච්චර ප්‍රතිශතයක් තියෙන මේවා මිනිස්සුන්ට ශරීරයට හිත කරන්නේ නැහැ කියලා. ඉතින් ඒකවලම අර ඒ දේවල් වලින් මිනිස්සුන්ට වෙන හානිය සමාජයට වෙන හානිය ලෙඩ රෝග හැදිලා මේ සමාජයේ සිදුවන ව්‍යාකූල තත්ත්වය කවුරුත් හිතනවද? ලාභය පස්සෙන් මෙයාද හිතනවද? නැහැ. සමහර වෙලාවට ඒගොල්ලන්ගේ අපද්‍රව්‍ය ටික පරිසරයට මුදාන ප්‍රොඩක්ට් එක පාරිභෝගිකය ගන්නවා නම් එච්චරයි මේ කණේ පරිසරයේ කමන්නේ මිනිස්සුන්ට
ලෙඩ රෝග හැදුනට ඕන එක අපේ කම්පැනිට දාලා නැහැ නේද? ඔය ප්‍රොඩක්ට් එක අපේ විකින්න ඕනේ. එහෙම. අර ඒ ගනුදෙනුකරුගෙන් බාහිර සමාජයට එතනින් එහා ගිහිල්ලා ව්‍යාපාරය කරද්දී එතනින් බාහිර සමාජයට ඇතිවන බලපෑම ගැන කවුරුත් හිතන්නේ නැහැ. තමන්ට ඇතිවන පිළිමය ගැන හිතනවා. තමන්ට වාසිය, තමන්ට කොස්ට් එක ඒක හිතනවා. හැබැයි සෙසු පාර්ශ්වයට වන බලපෑම හිතන්නේ නැහැ. ඉතින් ওই සෙසු පාර්ශ්වයට වන බලපෑමට අපි කියනවා ආර්ථික විද්‍යාවේ බාහිරතා කියලා. බාහිරතා නොසැලකීම මේක අවස්ථාවක තත්ත්වය. තේනාද කියපු දේ ප්‍රශ්න දෙනවා නම් අහන්න. ලංකාවේ තව තියෙන ඒකාධිකාරී ව්‍යාපාරයක් කියන්නේ කියලා මේ කියනවා දුම්රිය ගන්න පුළුවන් ළමයි තව ගන්න පුළුවන් ජල සම්පාදන හා ප්‍රවාහන මණ්ඩලය ජලය සම්පාදනය කරන්නේ එහෙම ඒ කියන්නේ පානීය ජලය එහෙම නල පද්ධති විදිහට සම්පාදනය කරන්නේ ජල සම්පාදන හා ප්‍රවාහන මණ්ඩලය විතරයි. හරි මේ වතුර බෝතල් කියන එක නෙවෙයි හරි ඒක කම්බයින් කරන්නේ දුර්බාල දෙක. පානීය ජලයේ විදිහට අපිට සම්පාදනය කරන්නේ ජල සම්පාදන හා ප්‍රවාහන මණ්ඩලය. ගෙවල් පැත්තේ එහෙම නැහැ නේ. टैप लाइन හදලා ගෙවල් වලට වතුර දෙන බිස්නස් එක උදාහරණයක් විදුලි බල මණ්ඩලයක් ගන්න පුළුවන් හැබැයි විදුලි බල මණ්ඩලෙ තමයි අර පෞද්ගලික එකකුත් තියෙනවා හැබැයි ඒකත් දුවන්නේ විදුලි බල මණ්ඩලයේ යටතේ විදුලි බල මණ්ඩලය ගන්නත් පුළුවන් ලංකාව විදුලිය නිදාගෙන ඒකාධිකාරී ආයතනයක් විදියට ප්‍රධාන වශයෙන් ඕවා තමයි තියෙන්නේ ඉස්සර තිබ්බ ගෑස් තිබ්බා ටොබැකෝ එක තිබ්බා දැන් ඒවට වෙන වෙන ව්‍යාපාරات ඇවිල්ලා තනි ඉන්නේ ඒගොල්ලන්. හරි. මේවල බාහිරතා නොසලකීම. අර ලියාගන්න මොකද ඒකාධිකාරී ව්‍යාපාරය කියන්නේ වෙළඳ පොලේ ඉන්නේ එක ආයතනයක් විතරයි. බාහිරතා කියන්නේ අර යම්කිසි ක්‍රියාවකේ බාහිර පාර්ශ්වයට සිදුවන බලපෑම. ඒවා ගැන හිතන්නේ ඒකත් අවස්ථාවක තත්ත්වයක්. තුන පොදු භාණ්ඩ ළමයි ආර්ථික විද්‍යාවේ තියෙන පොදු භාණ්ඩ කියලා જાතිය. පොදු භාණ්ඩ වලට කියනවා අපි සාමූහිකව භාවිතා කරන භාණ්ඩ. ඔය අනාගතයේ එළවලු වල ඉගෙන ගනි මෙන්න මේ භාණ්ඩ වලට ළමයි මිනිස්සු මිලක් ගෙවන්න ඉදිරිපත් වෙන්නේ නැහැ. උදාහරණයක් පාරේ තියෙන ලයිට් කණුව. ගේ ගාව තියෙන ලයිට් කණුව යටින් ගණන වාරයක් පාසා ඔය සල්ලි ගෙවනවද? නැහැ. ගෙවන්න කැමතිද ඔයා? ඔයාට කියනවා මේ සල්ලි ගෙවන්න ලයිට් කණුව ගාවෙන් අනිවාර්ය සල්ලි දාගෙන යන්න මෙන්න කැටයක් තියෙනවා බෑනි නියාමනීය කරන්න බෑනි ඔයාට කියනවා කැටයක් ඇයි සේවකය මේ සිකියුරිටි දාන්නද ලයිට් කණුව ගාව කැටයක් තියෙනවා මේක සල්ලි දාගෙන යන්න අවංක චේතනාවෙන් යන්න ඔයා කරේ නැත්නම් ඔයාට පව් සිද්ධ වෙයි ඒ නිසා දාන්න ඔයා දාන්නේ ඇයිද දාන්නේ ඇයි යනවා අනේ මේක අවංකව කරන්න ඕනේ කියලා දාන්නේ යද්දි ඔයා විතරයි දාන්නේ ගමේ අනිත් එකෙක්වත් දාන්නේ. ඇයි දැන් මම නේද යන්න පුළුවන්. එහෙම මිනිස්සු පල්ලි ගෙවන්නේ ඉතිපත් වෙන්නේ නැහැ. ඕන කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන් සාමූහිකව. අපි සල්ලි ගෙවුවත් නැතත් ඕන කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේ ඒවට මුදල් ගෙවන්න කැමති වෙන්නේ. ඉතින් ඔන්න ඔය පොදු භාණ්ඩ වගේ දේවල් ළමයි වෙළඳපොළ ආර්ථිකයක කවදාවත් පෞද්ගලික අංශය විසින් නිෂ්පාදනය කරන්නේ නැහැ. ඒතර වාට හිතේ එහෙනම් සර් කිව්වනේ වෙළඳපොළ ආර්ථික වල මේ වෙළඳපොළ ආර්ථික වලට උදාහරණ රටවල්. ඒ රටවල් වල වීති ආලෝකේ නැද්ද කියලා. තියෙනවා ළමයි. ඒවා අපි පස්සේ කතා කරමු. ප්‍රැක්ටිකලි අර වගේ වෙළඳපොළ ආර්ථික වල ওই වගේ පුංචි දේවල් කරන්න රජයේ පස්සේ නැදිහත් වෙනවා. මේ වෙළඳපොළ ආර්ථිකයේ තියෙන දුර්වලතා නිසා. ඒවා ඉස්සරහට ඉගෙන ගන්නවා. දැනට මතක තියාගන්න වෙළඳපොළ ආර්ථිකයක
ඉන්න පෞද්ගලික පිරිස කවදාවත් පොදු භාණ්ඩ සපයන්නේ නැහැ. උදාහරණයක් පොදු භාණ්ඩ වලට වීදි ආලෝකය. පොදු භාණ්ඩ නොසපෙයි. මොකද ඒවට මිනිස්සු මිලක් ගෙවන්නේ නැහැනේ. ඉතින් හැදුවත් වැඩක් නැහැ ලාභ උපයන්නේ. පාරේ ලයිට් ගන්න කිව්වා කියලා කම්පැනි එකකින් ලාභ උපයන්න පුළුවන්ද? බෑ. ලාභ උපයන්න බැරි නිසා වෙළඳපොළ ආර්ථිකයේ කිසි දෙයක් හදන්නේ නැහැ. ඕකත් අවාසිදායක තත්ත්වයක්. අනිත් එක තව දෙයක් තියෙනවා. සුබ සාධන භාණ්ඩ කියලා. ළමයි අධ්‍යාපනයේ සෞඛ්‍ය වගේ දේවල් තමයි සුබ සාධන භාණ්ඩ කියන්නේ. ඒ සුබ සාධන කියන නම ඇවිල්ලා තියෙන්නේ ආර්ථික විද්‍යාවෙම හඳුන්වන්නේ. ඒ භාණ්ඩ වලින් ළමයි මාර සමාජයේ ප්‍රතිලාභයක් තියෙනවා. මිනිස්සෙක් ඉගෙන ගන්නවා කියන්නේ සමාජයේ ප්‍රතිලාභ. මිනිස්සෙක් සෞඛ්‍ය පහසුකම් ගන්නවා කියන්නේ සමාජයේ ඒකින් ප්‍රතිලාභයක් තියෙනවා. ඒ කියන්නේ එයාට විතරක් නෙවෙයි සමාජයට දැන් හිතන්න COVID-19 හැදුනා කියන්නේ. ඒකෙන් බෙහෙත් ගන්න එක හරියට විරෝධායනය වෙන්නේ ඒක සමාජයටම යම් ප්‍රතිලාභයක් තියෙනවා. සෞඛ්‍ය පහසුකම් ලබා ගන්න එක. ඔය වගේ දේවල් වල අධ්‍යාපනයේ සෞඛ්‍ය වගේ දේවල් වල මෙහිම සිද්ධියක් තියෙනවා. දැන් හිතන්නකො ලංකාව ඇත්තටම මොන ආර්ථිකයක්ද? ලංකාව ඇත්තටම බැලුවොත් මොන ආර්ථිකයක්ද? මම කියලා දුන්නා. ලංකාව මොන ආර්ථිකයක්ද? වෙළඳපොළ ආර්ථිකයක්ද ලංකාව? නෑ මිශ්‍ර ආර්ථිකය. ලංකාව මිශ්‍ර ආර්ථිකය. අපි විනාඩියකට අමතක කරමුකෝ. අපි විනාඩියකට පියාගෙන ඉඳන් ලංකාව වෙළඳපොළ ආර්ථිකය. හරි. එහෙනම් ලංකාවේ තියෙන්නේ ළමයි පෞද්ගලික ව්‍යාපාර විතරයි. ඔක්කොම ප්‍රයිවට්. හරිද? ගවර්න්මන්ට් ඒවා මුකුත් නැහැ. ස්කූල් ප්‍රයිවට්, හොස්පිටල් ප්‍රයිවට්, ඔක්කොම සියල්ල ප්‍රයිවට්. හරිද? එහෙම කියලා හිතන් විනාඩියකට. එහෙමනම් අපි ඉස්කෝලේ ගියොත් ප්‍රයිවට් ස්කූල් එකකට යන්නේ. දැන් ළමයි ලංකාවේ තියෙන ප්‍රයිවට් ස්කූල් මියුසියස් තියෙනවානේ. ඔය වගේ ප්‍රයිවට් ස්කූල්ස් තියෙනවා. ටර්ම් ෆී එකම ළමයි ලොකු ගන්න. අපි පාසල් ටික අයින් කරමුකෝ. විශ්වවිද්‍යාල ගමු. විශ්වවිද්‍යාල දැන් නම් අපිට ගවර්න්මන්ට් කැම්පස් එකකට සිලෙක්ට් වෙන්න පුළුවන්. එතකොට අපිට සල්ලි දෙන්න ඕනේ නැහැ. අපිට එයා මාසෙ රුපියල් 5000ක් දෙනවා. මහබල කියලා අපිට ඒකේ අධ්‍යාපනය ලබන්න තියෙනවා. හැබැයි අර ලංකාව වෙළඳපොළ ආර්ථිකයක් කියලා හිතුවොත් සියල්ල පෞද්ගලිකයි. ළමයි ඩිග්‍රියක් කරන්න නිකම් බෑ. අර ප්‍රයිවට් යුනිවර්සිටි එක ලක්ෂ 12ක් 13ක් 15ක් විතර ඕනේ. ඒකත් අර ගවර්න්මන්ට් ඩිග්‍රියට වඩා අඩු ඩිග්‍රියක්. ගවර්න්මන්ට් ඩිග්‍රියක් අවුරුදු 4යි. ප්‍රයිවට් ඩිග්‍රියක් අරගන්නට දෙන්නේ අවුරුදු 3ක ඩිග්‍රියක්. හරිද? ගවර්න්මන්ට් ඩිග්‍රියක් අවුරුදු 4ක් ඉගෙන ගන්න ඕනේ. අරකේ ප්‍රයිවට් එකේ අවුරුදු 3යි දෙන්නේ. තව ස්පෙෂල් වෙන්න ඕන නම් තව අවුරුද්දක් ඉගෙනගෙන තව වැඩිපුර ගාණක් ගෙවන්න ඕනේ. ඒක තමයි ප්‍රයිවට් එක. ලක්ෂ 15ක් විතර වෙන්නේ. හරිද? දැන් නම් ඊටත් වඩා වැඩි ඇති NSPM එකේ අන්තිමට බලද්දී ඔය ලක්ෂ 14ක් 15ක් විතර වුණා. දැන් ඊයේ පෙරේද නම් බලන්න බැරි වුණා. ලක්ෂ 15ක් කියලා ඉතින් මම තමයි ඒ ලෙවල් කරලා කැම්පස් ගියා. මං වගේම තව යාළුවෝ හිටියා කැම්පස් එකේ. ත්‍රිකුණාමලෙන්, මඩකලපුවෙන්, අම්පාරෙන් ඊට පස්සේ ගාල්ලෙන්, මාතරින් ඔය වගේ ලංකාවේ විවිධ ප්‍රදේශ වලින් ආපු අය. හරිද? 20කට ළඟයි. NSBM එකේ ලක්ෂ 20ක් විතර වෙනවා. හරි. තව වැඩි වෙනවා. ඉතින් මේ ළමයිට සමහරුන්ට එහෙම අම්මලා තාත්තලා දුවිතෙන් කරන්නේ. හරිද? දුප්පත් අය සමහරු කුලී වැඩ බොහොම මාර්ගෙන් ජීවත් වෙන්නේ. ඒ ළමයි තමන්ගේ වේදම